AI එක ට්‍රේඩ් කරලා ඩොලර් 6000ක් හෙව්වා කියලා කිව්වොත් එක දවසින් ඔයා විශ්වාස කරනවද? ඔන්න අද ඔයාලට අරගෙන අවිල්ලා තියෙනවා එක දවසින් ඩොලර් 6000ක් හොයපු AI platform එකේ වීඩියෝ එකක්. ඉතින් මේ ඩොලර් 6000 හෙව්වේ මම නෙවෙයි. අපේ channel එක බලපු එක ළමයෙක් තමයි හොයලා මට ඒ ගැන මැසේජ් එකක් දාලා කිව්වේ. අපි කලින් කරා ඔයාලට මතක ඇති AI පාවිච්චි කරලා කරන ට්‍රේඩින් platform එකක්. ඉතින් මෙන්න මේ AI platform එකෙන් තමයි එයා ඩොලර් 6000ක් එක දවසේ ප්‍රොෆිට් කරලා තිබ්බේ. ඉතින් මම හිතුවා තවත් ඒ ගැන වීඩියෝ එකක් කරන්න ඕනි කියලා. අනේ නිසා තමයි අද ඔයාලට අරගෙන අවිල්ලා තියෙන්නේ AI පාවිච්චි කරලා කරන තවත් ට්‍රේඩින් platform එකක්. ඉතින් මතක් කරන්න ඕන AI පාවිච්චි කරලා කරනවා කියලා කියන්නේ 100% වින් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. ට්‍රේඩින් වලදී ඕන තරම් රිස්ක් එක තියෙනවා. ඒ රිස්ක් එක අපි මැනේජ් කරගන්න පුළුවන් වෙන්න ඕන. ලෝකේ තියෙන හොඳම platform එකක් පාවිච්චි කරත්, ලෝකේ තියෙන හොඳම AI platform එකක් එක්ක ට්‍රේඩ් කරත්, ලෝකේ තියෙන හොඳම ඇනලයිස් ක්‍රමයක් පාවිච්චි කරත් ඔයා දාන ට්‍රේඩ් එකක් ලොස් වෙන්න අවස්ථාවක් තියෙනවා. ඒ නිසා දැන් මෙයා ඩොලර් 6000 කෙවුවා කියලා ඔයා ඩොලර් 6000ක් හොයන්න යන්න එපා. මම එයාලට කිව්වේ ඒ විදිහට ට්‍රේඩ් කරන්න යන්න එපා. පුළුවන් තරම් හරියට මැනේජ් කරලා ප්ලෑන් කරලා මේ වැඩේ කරන්න. ඉතින් ඔයාලත් මේකත් එක්ක ට්‍රේඩ් කරද්දී අනිවාර්යයෙන්ම හොඳ ප්ලෑන් එකක් එක්ක හොඳ රිස්ක් මැනේජ්මන්ට් එකක් එක්ක කරන්න. ඒ අයිතිය මොකක් පාවිච්චි කරත් ඔයා දහන ට්‍රේඩ් එකක් ලොස් වෙන අවස්ථාවක් තියෙනවා. ඒක අනිවාර්යයෙන්ම තේරුම් ගන්න ඕනේ. කෙනෙක් ඩොලර් 6000ක් දවසින් හෙව්වා කියලා මමත් ඒ දේ කරන්න යන්න ඕනේ කියලා හිතනවා නම් ඒක ඇත්තටම ලොකු වැරද්දක්. ඒ නිසා එහෙම කරන්න යන්න එපා. ඔය අනිවාර්යයෙන්ම මේක කරද්දී හොඳ ප්ලෑන් එකක් හදාගන්න, ප්ලෑන් එකකට වැඩ කරන්න. අවදානම කියන එක මොන විදිහට ට්‍රේඩ් කරත් තියෙනවා. ඒක අපි අනිවාර්යයෙන්ම තේරුම් අරගෙන තමයි මේ වැඩේ කරන්න ඕනේ. ඒ නිසා මේ අවදානම තේරුම් අරගෙන හරියට පිළිවෙලට මේ platform එකත් එක්ක මේ වැඩේ කරගෙන යන්න. එහෙනම් කතා කරා ඇති අපි යන් අද මේ වීඩියෝ එකේ මොනවද ඔයාලට ඉගෙන ගන්න තියෙන්නේ කියලා බලන්න. ඉතින් මේ platform එකේ link එක මම දාලා තියෙනවා description එකේ. මේ platform එක ගැන මම කලිනුත් videos ගොඩක් අරගෙන ඇවිල්ලා තියෙන නිසා මම මේ platform එක ගැන ගොඩක් ඔයාලට explain කරන්න යන්නේ නැහැ. මොකද කලිනුත් මේ ගැන videos මම ගොඩක් අරගෙන ඇවිල්ලා තියෙන නිසා. මම description එකේ දාලා තියෙන link එකෙන් ඔයාලට පුළුවන් මේ platform එකට එන්න. ආවට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න හැකියාව තියෙනවා. මේ interface එකට ආවට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන login කියන button එක උඩ ක්ලික් කරන්න. මම මෙතනින් login කියන button එක උඩ ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ derive එකේ email password දීලා එහෙම නැත්නම් ඔයා derive එකට log වෙන්නේ social media හරහා නම් එතනින් කෙලින්ම log වෙන්න. ඉතින් මෙහෙම log වුණා කියලා ඔයාගේ derive account එකට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද derive එක මේ වගේ website වලට access දීලා තියෙන්නේ එයාලගේ platform එක හරහා join වෙන්න මේ platforms review කරලා. ඒ නිසා ඔයාගේ data leak වෙන එකක්වත් එහෙම කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒක මම ඔයාලට 100% guarantee කරනවා. හරි. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් login with derive කියන එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයා ඔයාගේ derive එකේ email password දීලා ඔයා මෙතනින් log වෙන්න ඕන. log වුණාට පස්සේ මෙන්න මෙතනින් continue to next trader කියන එක දෙන්න. ඔන්න දැන් අපි අපේ derive account එකත් එක්ක මේක link කරලා තියෙන්නේ. හරි. මේකේ පහලට ආවට පස්සේ මේකේ අලුත් අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මෙතන MT5 setup කියන එකට ඔයාලට එන්න පුළුවන්. මෙතනින් ඔයාට MT5 එකට අදාළ සිග්නල් එකක් ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් මේ ඔප්ෂන් එක අලුතෙන් තමයි ඇවිල්ලා තියෙන්නේ. MT5 ට්‍රේඩ් කරන අයට තමන්ගේ ට්‍රේඩ් එක කොතනින්ද දාන්න ඕන, ටාගට් එක කීයද, ස්ටොප් ලොස් එක කීයද, මෙන්න මේ හැම දෙයක්ම ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. ලොට් සයිස් එකත් ඇතුළු. හරි. ඉතින් MT5 කරන කෙනෙක් ඉන්නවා නම් මෙතනින් ඔයාගේ ට්‍රේඩ් එකේ සිග්නල් එක බලා ගන්න හැකියාව තියෙනවා. හරි. අපි දැන් MT5 ගැන නෙවෙයි කතා කරන්නේ. මම ඉස්සරහට වීඩියෝ එකක් අරගෙන එන්නම් මේකේ දෙන සිග්නල් එකත් එක්ක MT5 එකේ ට්‍රේඩ් කරන්නේ කොහොමද කියන එක ගැන. අද අපි කතා කරන්න යන්නේ මෙන්න මේ auto trader එකේ accumulator කියන එක. ඉතින් මම මෙතනින් auto trader කියන option එකට මාරු වෙනවා. auto trader option එකට ආවට පස්සේ ඔයාට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් accumulator කියලා option එකක්. ඉතින් මේ වීඩියෝ එකෙත් මම accumulator එක ගැනම කතා කරන්න හිතුවේ. accumulator කියන එකට market එක analyze කරන්න, signal එකක් generate කරගන්න තියෙන options හරි අඩුයි. අන්න ඒ නිසා තමයි මම මේකෙත් accumulator එකම කරන්නම් කියලා හිතුවේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන accumulator කියලා තියෙනවා. මෙන්න මේ accumulator කියන එක enable කරගන්න. accumulator කියන එක enable කරගත්තට පස්සේ මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් growth rate එක. ඉතින් accumulator කරද්දී ඔයා දන්නවා 1% දාලා කරන්න පුළුවන්, 2%, 3%, 4%, 5%. මෙන්න මේ percentage දාලා ඔයාට accumulator කරන්න පුළුවන්. ඒතකොට මේ 5% දානවා කියලා කියන්නේ මේ accumulator එකේ තියෙන barrier එක ගොඩක් ළඟ වෙනවා. ඒ වගේම තමයි ඔයාට හම් වෙන profit එක 105ක් හැම tick එකෙන්ම ඔයා දාපු stake එකෙන් 105ක් එකතු වෙනවා. මේක ස්ටේක් එක කිව්වට ස්ටේක් එක විතරක්ම නෙවෙයි, ස්ටේක් එකයි ඔයාගේ ප්‍රොෆිට් එකේ දෙකේ එකතුව. අර අපි කියන්නේ වැල් පොලි හැදෙනවා කියලා බැංකුව වල. අන්න ඒ වගේ ඔයාගේ ප්‍රොෆිට් එකයි ඔයාගේ ස්ටේක් එකේ දෙකේ එකතුවට තමයි හැදෙන්නේ. හරි. ඉතින් මම මෙතනින් 3% විතර දාගන්නම්. හරි. ඔන්න මම මෙතනින් අපේ growth rate එක දාගත්තා 103ක්.
ඊළඟට මෙන්න මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් ඔයාලට සාමාන්‍යයෙන් උපරිම ටික්ස් 85ක් විතර යනවා බැරි එකේ වදින්නේ නැතුව. මේ වෙලාවේ බැරි එක කොච්චරක් තියෙනවද කියලා මෙතනින් බලා ගන්න පුළුවන්. මේ වෙලාවේ රිස්ක් ලෙවල් එක මීඩියම්. ඒ කියන්නේ සාමාන්‍ය රිස්ක් එකක් තියෙනවා. මේ වෙලාව ඔයා කරද්දි ඒ වගේම තමයි කරන්ට් ට්‍රෙන්ඩ් එක ඩවුන්. මේ වෙලාවේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. ඔන්න දැන් සයිඩ් වේ ට්‍රෙන්ඩ් එකක් යන්න පටන් ගත්තා. හරි සයිඩ් වේ ට්‍රෙන්ඩ් එකක් තමයි ඇත්තටම කිව්වොත් හොඳ මේ වගේ ඇකියුමුලේටර් මෙතඩ් එකක් කරන්න. ඊළඟට RSI එකේ වැලියු එකත් මෙතනින් බලා ගන්න පුළුවන්. ඊළඟට මෙතනින් ඔයාට සිග්නල් එකක් දෙනවා බයි කරන්න ඕනද නැද්ද. ඒ වගේම තමයි ට්‍රේඩ් එක සෙල් කරන්න ඕනද නැද්ද කියන එකත් මෙතනින් ඔයාට බලා ගන්න පුළුවන්. හරි. ඊළඟට රිස්ක් සෙන්සිටිවිටි කියන එක ඔයාට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන මම ඒක enable කරලා තියෙන්නේ auto sell protection එක. ඒ කියන්නේ auto sell මාකට් එක වෙනස් වුණොත් මාකට් එක වෙනස් වෙනවා කියලා මෙයා අයිඩෙන්ටිෆයි කරගත්තොත් ටක් ගාලා ට්‍රේඩ් එක සෙල් කරනවා. ඒතර මෙතන බැලන්ස් කියන එකේදී ඉක්මනට ට්‍රේඩ් එක සෙල් කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් අපි බැලන්ස් කිව්වහම ඔයාලට තේරෙනවනේ. කන්සර්වේටිව් කියලා කියන්නේ මාකට් එක වෙනස් වෙන්න පටන් ගත්ත ගමන් ටක් ගාලා සෙල් කරලා දානවා. හරි. ඊළඟට බැලන්ස් කියන එකේදී ඒක සාමාන්‍යයි. ඇග්‍රෙසිව් කියන එකේදී අර අල්ලගෙන ඉන්න බැරි වුණාම තමයි මෙයා මේ ට්‍රේඩ් එක සෙල් කරලා දාන්නේ. ඉතින් මේකෙන් ඔයාලට කැමති එකක් දාගන්න පුළුවන්. මම මෙතනින් කන්සර්වේටිව් කියන එක සිලෙක්ට් කර ගන්න. එතකොට ටක් ගාලා මාකට් එක වෙනස් වෙච්ච ගමන් මෙයා ට්‍රේඩ් එක සෙල් කරලා දානවා. ඊළඟට පහළට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් ස්ටේක් amount එක ඔයාලට දාන්න පුළුවන්. ඒ කියන්නේ ට්‍රේඩ් එක කීයද ගන්න කියන එක මෙතනින් දා ගන්න පුළුවන්. ඔයාගේ දවසේ ටාගට් එක කීයද කියන එක මෙතනින් ඔයාලට සිලෙක්ට් කර ගන්න පුළුවන්. ඒ වගේම තමයි loss limit එකත් ඔයාලට මෙතනින් සිලෙක්ට් කර ගන්න පුළුවන්. ඊළඟට මේකේ recovery system එකක් ඔයාලට ඕන නම් ඒ කියන්නේ loss එක ආපහු ඉස්සරහට recover කර ගන්නවට අවශ්‍ය නම් මෙන්න මෙතනින් recovery system එක enable කරලා step කීයකින්ද loss එක recover කර ගන්න ඕනේ කියන එකත් මෙතනින් ඔයාලට දෙන්න පුළුවන්. 3 4 5 කියලා දෙනවා. ඉතින් මම මෙතනින් step 3කින් එක recover වෙන විදිහට තමයි enable කරලා තියෙන්නේ. මේ විදිහට ඔයාලට ඒක වෙනස් කරගන්න පුළුවන්. ඔයාලට manual කරන්න අවශ්‍ය නම් මෙන්න මෙතන manual කියන එක select කරලා stake amount එක දාලා manual trade එක buy කරන්න පුළුවන්. එතකොට මෙන්න මෙතන ඉහළින් දෙන මම අර ඔයාලට ඉස්සෙල්ලා පෙන්නුවේ. මෙන්න මෙතනින් දෙන strong buy කියන signal එකට ඔයාලට පුළුවන් trade එකක් buy කරන්න. මෙතන මේ buy කියලා පෙන්නුවට ඔයා ගන්න එපා manual trade කරද්දී strong buy කියලා පෙන්නනවා. අන්න එහෙම පෙන්නුවොත් විතරක් ඔයාලට පුළුවන් මෙතනින් trade එකකට එන්ට වෙන්න. මම හිතනවා මේක දැන් ඔයාලට පැහැදිලි ඇති. මම මෙතන මැනුවල් ට්‍රේඩ් කරන්න යන්නේ නැහැ. මම මෙතනදී ඔටෝ ට්‍රේඩ් ඔප්ෂන් එක තමයි පාවිච්චි කරන්නේ. මොකද ඒක මට මේ වෙලාවේ හැටියට ලේසි. හරි. අපේ ටාගට් එක ඩොලර් 5ක් තියෙන්නේ. ලොස් ලිමිට් එක ඩොලර් 10යි. ස්ටේක් එක ඩොලර් 2යි. ඒ වගේම තමයි ඔයාලට කියන්න ඕන මේ ඇකියුමුලේටර් වගේ ට්‍රේඩින් මෙතඩ් එකක් කරද්දී ගොඩක් වෙලාවට වෝල්ට් 10 ඉන්ඩෙක්ස් එක වගේ මාකට් එකක් පාවිච්චි කරන එක ගොඩක් හොඳයි. හරි. 10 ඉන්ඩෙක්ස් එක පාවිච්චි කරන්නත් පුළුවන් 10 1s ඉන්ඩෙක්ස් එක පාවිච්චි කරන්නත් පුළුවන්. හරි මම මෙතනින් 10 1s ඉන්ඩෙක්ස් එක තමයි පාවිච්චි කරන්නේ. මම දැන් ඔටෝ ට්‍රේඩ් එක enable කරන්න යන්නේ. ඊට කලින් මම මෙතනින් growth rate එක 105ට දාගෙන මම හිතනවා මේක 105ට දාලා කරොත් අපේ ටාගට් එක ඉක්මනට achieve කරගන්න පුළුවන් කියලා. ඔයාලා මේක කරද්දී අඩු growth rate එකකට දාලා කරන්න. හරි මම ඉතින් ඔටෝ ට්‍රේඩ් ඔප්ෂන් එක enable කරනවා. අපි බලමු මොකද වෙන්නේ කියලා. බලමු මෙයාගේ ට්‍රේඩ් එක මෙයා මොකද්ද කරන්නේ. හරි බලමු මෙයාගේ ට්‍රේඩ් එක මොකක් වෙයිද කියලා. හරි ඔන්න මෙයා ට්‍රේඩ් එකක් ගත්තා. බලමු. හරි මම මෙතනින් ට්‍රේඩ් එක ක්ලෝස් කරා. 76ක ප්‍රොෆිට් එකක් අපිට මෙතනදී හම්බ වුණා. බලාගෙන ඉමු. ඔන්න දැන් අපි දෙවෙනි ට්‍රේඩ් එක යන්නේ. හරි. මම මෙතනදී මැනුවල් ට්‍රේඩ් එක සෙල් කරා 790ක ප්‍රොෆිට් එකක් අපිට මෙතනදී හම්බ වුණා. ඔන්න අපි ඊළඟ ට්‍රේඩ් එක. මේක අපේ තුන්වෙනි එක දැන් 781ක් අපිට ප්‍රොෆිට් එක ඇවිල්ලා තියෙනවා. හරි. ඔන්න මම ඒ ට්‍රේඩ් එක සෙල් කරා. ඔයාලට පේනවා ඇති ඩොලර් 1.74ක ප්‍රොෆිට් එකක් අපිට මෙතනදී ඇවිල්ලා තියෙනවා. දැන් මේ වගේ ලොස් වෙන්නත් පුළුවන්. හරි. බලමු. හරි. ඔන්න ඒකෙත් මම ට්‍රේඩ් එක මැනුවලි සෙල් කරා 1.74න්. අපි බලමු. මේ විදිහම ඩොලර් 3.74ක් ප්‍රොෆිට් කරලා තියෙන්නේ.
බලමු මොකද කියන්නේ. හරි. ඒක මම සෙල් කරේ නෑ. මෙයා සෙල් කරා ට්‍රේඩ් එක 1.19. අපව බලාගෙන ඉමු. හරි. ඔන්න ට්‍රේඩ් එක ලොස් වුණා. හරි. මම කිව්වා ලොස් වෙන්නත් පුළුවන් කියලා. ඒ ට්‍රේඩ් එක ඔන්න ලොස් වුණා. අපි බලාගෙන ඉමු. අපේ ඊළඟ ට්‍රේඩ් එක මෙයා කොහොමද ගන්න කියලා. මෙයා තාම ට්‍රේඩ් එක ගත්තේ නෑ. අපි බලමු. හරි. ඔන්න මෙයා ට්‍රේඩ් එකක් ගත්තා. බලමු මේකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. ඩොලර් 3ෙන් තමයි ට්‍රේඩ් එක ගත්තේ. 765ක් 83යි. හරි. මම මේ ට්‍රේඩ් එක මැනුවලි සෙල් කරා 1.79ක ප්‍රොෆිට් එකක් අපිට හම්බ වුණා. බලමු මේක අපේ අන්තිම ට්‍රේඩ් එක වුණොත් වැඩේ හරි. හරි මම මේ විදිහට 4.72ක් ප්‍රොෆිට් කරලා තියෙන්නේ. කියන්නේ තව ඩොලර් 775ක් තමයි මගේ ටාගට් එකට මදි වෙන්නේ. හරි. ඔන්න මම මේ ට්‍රේඩ් එක ක්ලෝස් කරා. ඔයාලට පේනවා ඇති ඩොලර් 5.48ක ප්‍රොෆිට් එකක් අපි මේ වෙද්දි ටෝටල් අරගෙන තියෙනවා. හරි. මම මෙතනින් ඉහළට ගිහිල්ලා ඔයාලට පේනවා දැන් ආයේ මෙයා ට්‍රේඩ් ගත්තේ නැහැ. ඒකට හේතුව තමයි අපේ ටාගට් එක අපි රීච් කරලා තියෙන්නේ. හරි. ඔටෝ ට්‍රේඩ් එක ඩිසේබල් වෙලා තියෙනවාට පේනවා ඇති. ඒ කියන්නේ අපි අපේ ටාගට් එක ඇචීව් කරපු නිසා. අපි මෙතනදී ටෝටල් ට්‍රේඩ්ස් දැම්ම බලමු මේක P&L එක පෙන්නනවද කියලා. හරි. මේ තියෙන්නේ අපේ ට්‍රේඩින් පර්ෆෝමන්ස් ටික. අපි ට්‍රේඩ් 8ක් අරගෙන තියෙනවා ඩොලර් 5.48ක ප්‍රොෆිට් එකක් අපිට මෙතනදී අවිල්ලා තියෙනවා. අපේ වින් රේට් එක 87.5යි. ඔන්න ඔය විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයා කොහොමද ට්‍රේඩ් දාලා තියෙන්නේ? කීයක් වින් කරලා තියෙනවද? කීයක් ලොස් වෙලා තියෙනවද? සහ විනින් ඇකියුරසි එක. අපේ ටාගට් එක උනේ ඩොලර් 5ක්. හරි. ඒ වගේම තමයි ලොස් ලිමිට් එකත් මෙතනදී අපි දාලා තියෙන්නේ. මේ විදිහට විතරක් නෙවෙයි ඔයාලට අවශ්‍ය නම් මැනුවල් ට්‍රේඩ් කරන්නත් පුළුවන්. මෙන්න මෙතනින් මැනුවල් කියන එකට මාරු වෙලා මම අර මුලින් කිව්වා වගේ මාරු වෙන්න ඕන. මාරු වෙලා ඉවර වෙලා මෙන්න මෙතනින් ලයිව් ඩේටා බලලා ට්‍රේඩ් එක එන්ටර් වෙන්න පුළුවන්. මෙන්න මෙතනින් රෙකමෙන්ඩේෂන් එක තියෙනවා. අර පේනවා ඇති. මේ වෙලාවේ නම් බයි කියලා තියෙන්නේ. ඔන්න ස්ට්‍රෝම් බයි කියලා මම මෙතනින් ට්‍රේඩ් එකට එන්ටර් වුණා. එන්ටර් වෙලා මාකට් එක යන විදිය බලලා ඔයාට අවශ්‍ය නම් ට්‍රේඩ් එක සෙල් කරන්න පුළුවන්. හරි. මෙන්න මෙතනින් ඔයාට පුළුවන් ට්‍රේඩ් එක සෙල් කරලා දාන්න. හරි. මෙතනදී 38ක් තමයි අපිට හම්බ වුණේ. මම දැන් ඩොලර් 10ක් විතර ට්‍රේඩ් එකක් දාන්නම්. එක ට්‍රේඩ් එකයි. හරි. මේක තමයි අන්තිම එක. අපි බලන් ඉන්න ඕන. මෙයාගේ රෙකමෙන්ඩේෂන් එක දෙනකම් අපි ඉන්න ඕන. බලමු. අපි මැනුවල් ට්‍රේඩ් දාද්දි මෙයා ඔටෝමැටිකලි සෙල් කරන්නේ නැහැ. ඔටෝ ට්‍රේඩ් වලදී විතරයි මෙයා ඔටෝමැටිකලි ට්‍රේඩ් එක සෙල් කරලා දාන්නේ. දැන් ඔයාලට පේනවා ඇති. හරි. ඔන්න මෙයා අපිට සිග්නල් එකක් දුන්නා. මම ට්‍රේඩ් එකක් බයි කරා. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එක මම සෙල් කරා. ඔයාලට පේනවා ඇති ඩොලර් 1.91ක ප්‍රොෆිට් එකක් අපිට මෙතනදී හම්බ වුණා. අපි බලමු. ඔයාලට පේනවා ඇති ටෝටල් P&L එක මේ විදිහට ඩොලර් 7.77ක්. හරි. ඩොලර් 7ක ප්‍රොෆිට් එකක් අපිට ඇවිල්ලා තියෙනවා. අපි ට්‍රේඩ් කීයක් ලොස් වුණාද? අපි ටෝටල් ට්‍රේඩ්ස් දාලා තියෙනවා මේ වෙද්දි ට්‍රේඩ් 10ක්. ඒ 10න් එකක් තමයි ලොස් වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති අනිත් ට්‍රේඩ් හැම එකක්ම අපි ප්‍රොෆිට් කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඇකියුමුලේටර් කරන්නේ මේ platform එක හරහා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලා මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් ඔයාලගේ ට්‍රේඩින් වලට වැදගත් වෙන දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි මේක කරද්දී ඔයාලට මොන හරි ප්‍රශ්න ආව නම් ඒ ප්‍රශ්නත් ඔයාලට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදියට දාන්න. මට පුළුවන් ඔයාලට උදව් කරන්න. හරි. එහෙනම් අදට ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු වීඩියෝ එක අපි මෙතනින් ඉවර කරනවා. ඔයාගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck, all the best.